Hi guys. ඉතින් කොහොමද ඔයාලට? මං හිතනවා ඔයාලා සතුටින් පරිස්සමින් ඇති කියලා. ඉතින් මගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න කියලත් ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. අද මං vlog එකක් කරන්නේ නෑ කියලා තමයි නම් හිතන් හිටියේ. පස්සේ මට හිතුණා vlog එකක් රෙකෝඩ් කරා නම් හොඳයි කියලා. කාලෙකින් මට කොණ්ඩේ ඔයිල් ගාන්න බැරි වුණා ළමයි. ඉතින් දැන් වෙලාව නම් 4යි ගානක්. මං හිතුවා ඔයිල් ගෑවා නම් හොඳයි කියලා. ඉතින් මං කොණ්ඩේ ඔයිල් ගෑවා. ඔයිල් ගෑව ගමන් නාන්න බෑනේ ළමයි. ඉතින් ටික වෙලාවක් ඉන්න ඕනේනේ. ඉතින් අම්මා යනවා කිව්වා එයාගේ වගාව බලන්න හේනට. ඉතින් මාත් හිතුවා අම්මත් එක්ක හේනට යන්න ඕනේ කියලා. අපි ඉන්නේ නම් ළමයි ලස්සන චූටි ගමක. ඉතින් මං ගමේ වීඩියෝ ඔයාලට ඉස්සරහට අරගෙන එන්නම්. ගම තරම් නිදහස් ලස්සන සුන්දර තැනක් තවත් ඇති කියලා මම නම් හිතන්නේ නැහැ ළමයි. ඒ තරම්ම මට නම් ගම මාරම සුන්දරයි නිදහස්. ඉතින් මේ තියෙන අපේ හේනේ පැළ. මං පැළටත් ගිහිල්ලා වාඩි වෙලා ඉඳලා ආපහු ආවා. බෝලේ. මේ දවස්වල මාරම රස්නේ නිසා අම්මගේ වගාවේ පැළවලටත් අම්මත් එක්ක එකතු වෙලා වතුර දැම්මා. ඊට පස්සේ වතුර දාලා ඇවිත් නාගත්තා. විශේෂයෙන්ම කෑම කන්න කියලා මට නම් වෙලාවක් නෑ ළමයි. අහු වෙන වෙලාවට මම කනවා. ඉතින් ඔයත් සමගම මම මේ ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.